Hi, welcome back to my channel. So today I would like to share with you how to make a handkerchief skirt. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට මම අද කියලා දෙනවා ලේන්ස් සායක් කොහොමද අපි පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු තාමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ළඟම තියෙන පුංචි bell button එකත් click කරුවොත් මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට පුළුවන් වීඩියෝ එක බලා ගන්න. ඉතින් අපි බලමු මේ සඳහා අපිට අවශ්‍ය කරන මිමි මොනවාද කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ ඊටාම අඩු මිමි ප්‍රමාණයක් තමයි මේ සාය නිර්මාණය කරන්න. ලොකු කුඩා ඕනම කෙනෙකුට මේ සාය ගොඩාක් ලස්සනයි වගේම අත් පහලට මේ මෝස්තරය ඔයාලට යොදා ගන්න පුළුවන්. විශේෂයෙන් බෙල්ලත්තක් නිර්මාණය කරගන්නකොටත් ඔයාලට යොදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු අපිට අවශ්‍ය කරන මිමි. එතකොට ඉනවට අපිට අවශ්‍ය වෙනවා ඒ වගේම ඔයාලගේ සායට අවශ්‍ය රැලි ප්‍රමාණය ඔයාලා තීරණය කරගෙන ඒ ඉනවටට එකත් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ ලැබෙන සම්පූර්ණ ගාණ ඔයාලා බෙදා ගන්න ඕන 6.28 කියන සූත්‍රය. ඊට පස්සේ ඒ ලැබෙන පිළිතුර එකතු කරගන්න ඕන සාය උසට. ඉතින් මම ඉන විදිහට ගන්නේ අඟල් 26යි. මගේ ඉන රැලි සඳහා මම ගන්න අඟල් 14ක්. ඔයාලට කැමති සංඛ්‍යාවක් රැලි සඳහා ගන්න පුළුවන් අඟල් 10, 15, 20 කැමති ප්‍රමාණයක් ඔයාලගේ ඉන වරට එකතු කරගන්න. ඒ එකතු කරගත්තට පස්සේ තමයි අපි 6.28 කියන සූත්‍රයෙන් බෙදාගන්නේ. ඊට පස්සේ ලැබෙන පිළිතුර තමයි අපේ සාය උස එකතු කරගන්න ඕන. එතකොට මට එනවා අඟල් 40. මම ඒක බෙදා ගන්නවා 6.28න් ඒ සූත්‍රයෙන් බෙදාගත්තාම මට එනවා 6.36ක්. එතකොට දැන් මොනවද මම කරන්න ඕනේ? දැන් මම මේකට එකතු කරගන්න ඕන මගේ සාය උස. සාය උසට මම ගන්න අඟල් 20නේ. එතකොට මට එනවා 26.36ක්. එතකොට අපි මේක කපා ගන්නකොට අපිට අවශ්‍ය වෙනවා 26.36 වගේ දෙගුණයක් රෙද්දේ පළල ලෙසටත් මේ වගේ දෙගුණයක් අපිට අවශ්‍ය වෙනවා රෙද්දේ උස ලෙසටත්. එතකොට මට ලැබෙන ඒ රෙදි කොටස් දෙක මං වෙන වෙනම කපාගෙන එකට තියලා මං හොයාගත්ත අරය ලකුණු කරන්න ඕනේ. එතකොට 26.36 දෙකෙන් වැඩි කරපුවාම මට එනවා අඟල් 52යි. එතකොට මේ විදිහට මං අඟල් 52ක් පළලටත් අඟල් 52ක් උසටත් රෙදි කොටස් දෙකක් කපා ගන්නවා. මේ රෙදි කොටස් දෙකම එකට තියලා ඔයාලට මුලින් දෙකට නමාගෙන නැවතත් දෙකට නමා ගන්න පුළුවන්. ඊට පස්සේ තමයි ඔයාලා හොයාගත්ත අරය කියන්නේ 6.36 අපි මේ මුල්ලේ සිට මේ විදිහට ලකුණු කරගන්න ඕනේ. ඉහළටත් මෙහුම් වාසි අඟල් භාගයක් තියාගන්න අමතක කරන්න එපා. මේ විදිහට ඔයාලා මේක මෙන්න මේ විදිහට කපා ගන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද මේක කපාගෙන සාය නිර්මාණය කරන්න කියලා. මේ වගේ කොටස් දෙකක් අපි එකට තියනවා. තියලා මේ කපා ගත්තට පස්සේ මේ විදිහට ආරේනවා. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට ඔයාලා එකක් ඇන්ගල් ආකාරයට ලකුණු කරගන්නවා. අනිත් එක මේ විදිහට සිරස් 4යි තිරස් 4 ලකුණු කරගන්න ඕනේ. දැන් මේ තියෙන්නේ මම කපාගත්ත සාම්පලයක්. මේකට මම ලකුණු කරනවා මං හදාගත්ත මගේ මෙෂර්මන්ට්ස්. දැන් මම මේක මුලින් දෙකට නමා ගන්නවා. නැවතත් දෙකට නමා ගන්නවා. දැන් මං හොයාගත්ත ආරය මේ මුල්ලේ සිට මම කපාගෙන එනවා. ඊට පස්සේ ඉහළට මං අඟල් භාගයක් නැවත මෙහුම් වාසි දා ගන්න ඕනේ. දැන් ඉතින් අපේ සාය අපි කපාගෙන ඉවරයි. ඉතින් ඔයාලට මේක පතුරන් රහිතව කරන්න පුළුවන් ලස්සන සායක්. ඔයාලත් මහලා බලන්න.
මේ විදිහට. දැන් අපි කරගන්න යන්නේ අර මං කලින් ඔයාලට කියලා දුන්නු ලයින්ස් තියෙනවනේ ඒ ටික ක්‍රමානුකූලව අපි මේ විදිහට ඇඳ ගන්න. ඉතින් ඔයාලට පුළුවන් චෝක් එකක් උපයෝග කරගෙන රෙද්ද මත මේ විදිහට කරගන්න. අනිත් කොටස අපි ඇඳ ගන්න ඕනේ මේ විදිහට ඉහළ සිට පහළටත් සිරස් විදිහටත් ඒ වගේම මේ විදිහට හරහට අපි රේඛා දෙක ඇඳ ගන්නවා. දැන් එක යටින් තියාගෙන අපි දෙවෙනි කොටස උඩින් තියා ගන්න ඕන. මෙන්න මේ ආකාරයට හොඳින් බලන්න. මම මේක ලකුණු කර ගන්නවා 1 සහ 2 කියලා. මේ තියෙන්නේ මම ලකුණු කරගත්ත මගේ පළවෙනි කොටස. මෙන්න මේ ආකාරයට තමයි මේක තියාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේක වටේ මහගන ඇවිල්ලා ඔයාලට පුළුවන් බෙල්ට් එකක් අල්ලන්න. ඉතින් ඔයාලට වෙළඳ පොලේ ගන්න පුළුවන් ඉලාස්ටික් මහත ඉලාස්ටික් තියෙනවා. ඒ ඉලාස්ටික් එකක් ඔයාලගේ ඉනේ සයිස් එකට කපාගෙන මේ සාය වටේ අල්ලා ගන්න පුළුවන්. ඉතින් විනාඩි 5ක් වගේ ඉතාම අඩු කාලයකදී නිර්මාණය කරගන්න පුළුවන් පහසු සායක් තමයි මම අද ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට කැමති විදිහට බෙල් කොටසක් අල්ලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඉලාස්ටික් කොටසක් ගන්න හැකියාවක් නැත්නම් රෙදි කොටසක් මේ විදිහට අරගෙන ඔයාලට පුළුවන් මේ විදිහට මහගෙන ඊට පස්සේ නැවතත් ඒක ඕපන් කරලා හොඳින් අයන් කරලා ඔයාලට පුළුවන් ඒක දෙකට නමාගෙන ඕලොක් කරගෙන මේ වටේ අල්ලා ගන්නත් පුළුවන් ඉන වටේ. එහෙමත් නැත්නම් ඔයාලට මේ රෙදි පටි හදාගත්ත බෙල් කොටසේ වාටිය මේ විදිහට අපි දෙකට නමා ගත්තට පස්සේ අඟල් භාගේ හිටින්නට නමාගෙන හොඳින් අයන් කරගෙන ඉන වටේ අල්ලා ගන්නත් පුළුවන්. ඉතින් කැමති විදිහකට මේ බෙල් ඉතින් මේ සඳහා සුදුසු රෙදි වර්ග ගැන කතා කරුවොත් ඔයාලට පුළුවන් ඇදෙන සුළු ඕනම රෙද්දකුත් ඒ වගේම සැහැල්ලු රෙදි වර්ගයකුත් පාවිච්චි කරන්න. ඉතින් මං හිතනවා ඔයාලා ලොකු දැනුමක් මේ වීඩියෝ එකෙන් ලබා ගන්න ඇති කියලා. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching my video. See you with another valuable video. Thank you so much. Take care. Bye bye.